ගෙදරම පාළුයි. මහා ලොකු මාලිගාවක් වගේ ගෙයක් තිබුණට මොකද, ඒකේ ඉන්න මිනිස්සු නැත්නම්. අම්මයි තාත්තයි දෙන්නම බිස්නස් වැඩවලට නුවර ගිහින්. එළියේ හෝ ගාලා වැස්ස. මම සාරෙට වෙලා ටීවී එක දිහා බලාගෙන හිටියේ නිකන් පිස්සෙක් වගේ. ගෙදර වැඩට හිටපු අලුත් ඇන්ටි කාන්ති කුස්සියේ මොනවා හරි උයන සද්ද ඇහෙනවා. කාන්ති ඇන්ටි අපේ ගෙදරට ඇවිත් වැඩි දවසක් නෑ. හැබැයි එයා අනිත් අයට වඩා හරි වෙනස්. වයස 40ක් විතර ඇති. ඒත් ඇඟපත තාම ලස්සනට තියෙනවා. සුදුම සුදුයි. නිකන් මහත් වෙලා කැත වෙලා නෑ. පිරුණු ඇඟක්. ඔය වෙලාවේ තමයි මගේ ෆෝන් එක රිං වුණේ. බැරි නම් කලන. හෙලෝ මචං, උඹ ගෙදරද? ඔව් බං, මේ නිකන් ඉන්නවා අම්මලත් නෑ. අඩෝ සිරාවට මරුනේ යකෝ. මම එහෙනම් එන්නද පොඩි බෝතලයකුත් උස්සගෙන? නිකන් ඉන්න එකේ පොඩි ෂොට් එකක් දාමු. හා වරෙන් වරෙන්, මමත් මේ තනියම වේලි වේලි හිටියේ. පැය භාගයක් යද්දි කලණය ආවා. මූ එනකොටම හොඳ විස්කි බෝතලයකුත් උස්සගෙනමයි ඇවිත් තිබුණේ. අපි දෙන්න සාලේ මැද තියෙන පොඩි ටීපෝ එක ගාව සෙට් වුණා. එළියේ වැස්ස නිසා හොඳටම සීතලයි. අපි හිමීට වැඩේ පටන් ගත්තා. මචං, බයිට් එකට මොකුත් නැද්ද බං? කලන ඇහුවා. ඉඳපන් මම කාන්ති ඇන්ටිට කියලා එන්නම්. විනාඩියක් යද්දි කාන්ති ඇන්ටි සාලෙට ආවා. එයා ඇඳලා හිටියේ ගෙදරට අඳින සාමාන්‍ය චීත්ත ගවුමක්. හැබැයි ඒක එයාගේ පිරුණු ඇඟට හොඳට හිර වෙලා. එයා එන දිහා කලන කට ඇරගෙන බලාගෙන හිටියා. ඇයි බේබි? කාන්ති ඇන්ටි ඇහුවා. කටහඬ හරිම මෘදුයි. ඇන්ටි අපිට බයිට් එකට මොනවා හරි හදලා දෙනවද? බැදපු ඌරු මස් ටිකක් තිබුණා නේද ෆ්‍රිජ් එකේ? ඒක පොඩ්ඩක් ඩෙවල් කරලා ගේන්නකෝ. හා බේබි, මම ඉක්මනට ගේන්නම් කියලා ඇන්ටි ආපහු හැරිලා ගියා. එයා යන දිහා කලන ඇස් පිල්ලම් ගහන්නේ නැතුව බලාගෙන ඉන්නවා මම දැක්කා. අඩෝ කවුද බං ඒ? මාර කෑල්ලක් නේ යකෝ. කලන මගේ දිහා බලලා ඇහුවා. පිස්සුද බං? ඒ අපේ ගෙදර වැඩට ඉන්න කෙනා කාන්ති. වැඩට හිටියට මොකද බං? බලපන්කෝ ඒකේ තියෙන පාට. නිකන් ඇපල් ගෙඩියක් වගේ. උඹේ තාත්තා කොහෙන්ද බං මෙහෙම අයව හොයාගන්නේ? කට වහගෙන හිටපන් බං. උඹ ඔය ආපු වැඩේ කරගෙන ඉඳපන්. අපි ආපහු ඩ්‍රින්ක් එකට බැස්සා. ටික වෙලාවකින් කාන්ති ඇන්ටි ලොකු පිගානකට ඩෙවල් එකක් දාගෙන සාලෙට ආවා. සුවඳ එපැ. එයා ඒක ටීපොය එක උඩින් තියන්න පාත් වුණාම කලන මට ඇහැකින් ඉඟි කළා. එයාගේ ඇස් තිබුණේ කාන්ති ඇන්ටිගේ පපුව දිහාට එල්ල වෙලා. තව මොනවා හරි ඕනද බේබි? ඇන්ටි ඇහුවා. එතකොටම කලන කට ඇරියා. ඇන්ටි ඔයත් මෙහෙන් ඉඳගන්න. අපිටත් ඉතින් පාළුයිනේ. ඇන්ටි රාවට හිනා වුණා. අනේ මහත්තයෝ මට කුස්සියේ වැඩ තියෙනවා. අද මොන වැඩද ආන්ටි? අම්මලත් නෑනේ. පොඩ්ඩක් ඉඳගන්නකෝ. ඇන්ටි හරි ලස්සනයිනේ. ගම කොහෙද? කාන්ති ඇන්ටිගේ මූණ රතු වුණා. එයා මගේ දිහා බැලුවේ අවසර ගන්න වගේ. මටත් හිතුණා අද රෑ නිදහසේ ඉන්න එකේ ඇන්ටිව පොඩ්ඩක් ළඟට ගත්තට කමක් නෑ කියලා. මගේ හිතේ පොඩි අදහසක් මෝදු වෙමින් තිබුණේ. ඔව් ඇන්ටි ඉඳගන්නකෝ ටිකක්.. කමක් නෑ අම්මලා නෑනේ අද. ඇන්ටි අදිමදි කරලා ටිකක් ඈතින් තිබුණු පුටුවක වාඩි වුණා. ඈතින් නෙමෙයි ඇන්ටි, මෙන්න මෙතනින් වාඩි වෙන්න. කලන පුටුවක් ඇදලා එයාගේ ළඟින්ම තියාගත්තා. ඇන්ටි ලැජ්ජාවෙන් වගේ ඇවිත් ඒකේ වාඩි වුණා. දැන් අපි තුන්දෙනා රවුමට. ඇන්ටිගේ මහත්තයා කෝ? කලන ඇහුවා. ඇන්ටිගේ මූණ එකපාරටම මලානික වුණා. ඇස් වලට කඳුළු පිරුණා. මහත්තයා මාව දාලා ගියා මහත්තයෝ. දැන් අවුරුදු 5ක් විතර ඇති. වෙන ගෑණියෙක් එක්ක ගියා. මම මේ දරුවෝ දෙන්නව ජීවත් කරවන්න තමයි මෙහෙම දුක් විඳින්නේ. එයාගේ කටහඬේ තිබුණේ ලොකු වේදනාවක්. කලන හිමීට එයාගේ අතක් ඇල්ලුවා. අපරාධෙ නෑ ඇන්ටි. ඇන්ටි වගේ ලස්සන කෙනෙක්ව දාලා යන්න ඒ මනුස්සයාට පිස්සු වෙන්න ඕනේ. දුක් වෙන්න එපා ඇන්ටි. අපි ඉන්නවනේ. කලන එහෙම කියලා ග්ලාස් එකක් ඇන්ටිගේ අතට දුන්නා. මේකෙන් පොඩ්ඩක් බොන්න ආන්ටි. හිතේ දුක යන්නත් එක්ක. අනේ එපා මහත්තයෝ මම බොන්නේ නෑ. ඇන්ටි අත පස්සට ගත්තා. අයියෝ ඔන්න ඔය ග්ලාස් එක විතරයි. අද විතරනේ. කවුරුත් දැනගන්නේ නෑ. අනික මේක හොඳ බීමක්. ඇන්ටිගේ ඇඟට පණ එයි මේක බිව්වම. මමත් පැත්තකින් සපෝට් එක දුන්නා. බොන්න ඇන්ටි කමක් නෑ. ඇන්ටි වටපිට බලලා වෙවුලන අතින් ග්ලාස් එක අරන් කටේ තියාගත්තා. එක උගුරක් බීපු එයාගේ මූණ ඇඹුල් වුණා. ඒත් ටික වෙලාවකින් එයාගේ ඇස් දිලිසෙන්න ගත්තා. ටික ටික වෙලාව ගියා. අපි තුන්දෙනාගේ කතාව ගැඹුරට ගියා. ඇන්ටි තව ෂොට් එකක් දැම්මා. දැන් එයාට හොඳටම වෙරි වගේ. එයාගේ ඇස්වල තිබුණ ලැජ්ජාව නැති වෙලා නිකන් මත් පාටක් පෙනුණා. කලන පුටුව තවත් ළඟට කරලා ඇන්ටිගේ පිටට අත තිබ්බා. ඇන්ටි දන්නවද ඇන්ටි මාරම ලස්සනයි. මට දැක්ක වෙලාවේ ඉඳන් ඉවසුමක් නෑ. ඇන්ටි හිනා වුණා. ඒ හිනාව වෙනද දකින අහිංසක හිනාව නෙවෙයි. ඒකෙ රාගය මුසු වෙලා තිබුණා. බේබිලා මට විහිළු කරනවා. මම නාකි ගෑණියෙක්. නාකි පිස්සුද? මම එහා පැත්තෙන් ඇන්ටිගේ අතක් අල්ලගත්තා. මේ අත් බලන්නකෝ පුළුන් වගේනේ. කෙල්ලෙක්ටවත් නෑ මෙහෙම ඇඟක්. මගේ වචන වලින් ඇන්ටි තවත් ඇවිස්සුණා. එයා මගේ අත තද කරලා අල්ලගත්තා. අනේ මන්දා බේබිලා නම් මගේ හිත නරක් කරනවා. හිත නරක් කරගන්න නෙමෙයි ඇන්ටි. අපි ආසයි ඇන්ටිට සතුටක් දෙන්න. අවුරුදු ගානකින් ඇන්ටි සතුටක් ලැබුවේ නෑනේ. කලන එහෙම කියලා ඇන්ටිගේ බෙල්ල හරියට පහත් වෙලා එයාගේ සුවඳ බැලුවා. ඇන්ටි ඇස් පියාගත්තා. එයාගේ කටින් පොඩි කෙඳිරිල්ලක් පිට වුණා. අනේ බේබි. ඒ කෙඳිරිල්ල මගේ ඇඟේ මයිල් කෙළින් කළා. අපි දෙන්නා දෙපැත්තෙන් ඇන්ටිව මැදි කරගත්තා. කලන ඇන්ටිගේ මූණ අල්ලලා එයාගේ වලට බර වුණා. ඇන්ටි මුලින් ටිකක් ගැස්සුණත් ඊළඟ මොහොතේ එයා කලනගේ බෙල්ල වටේ අත යවලා ඒ හාදුව ආදරෙන් බාරගත්තා. එයා අවුරුදු ගානක් තිස්සේ හිර කරගෙන හිටපු හැඟීම් ගං වතුරක් වගේ එළියට පැන්නා. මම ඇන්ටිගේ අනිත් පැත්තෙන් එයාගේ කන ළඟට ගිහින් හිමීට කතා කළා. අද රෑ අපි තුන්දෙනාම සතුටු වෙමු ආන්ටි. අපි ඇන්ටිට ආදරේ. ඇන්ටි මගේ දිහා බලලා. තෙත බරිත වුණු ඇස් වලින් හිනා වුණා. මාව අතාරින්න එපා රත්තරන්. මට හරි පාළුයි. එයා හිකි ගහ වගේ කිව්වා. අපි එයාව සෝෆා එකට හේත්තු කරගත්තා. අපි තුන්දෙනාම එකට පැටලුණා. ඇන්ඩිගේ ඇඟ ගිනි කන්දක් වගේ රත් වෙලා තිබුණේ. එයා අපි දෙන්නාම බදාගෙන එයාගේ තනිකම, වේදනාව, ආසාව ඔක්කොම මුදා හැරියා. එක මොහොතක එයා මගේ කොණ්ඩෙන් ඇදලා මගේ මූණ එයාගේ පපුවට තද කරගත්තා. අනේ මගේ දෙයියෝ, මට මැරෙන්න තරම් සැපයි, එයා කෑ ගැහුවා. සැමියා දාලා ගියපු ගෑණියෙක්, තරුණ බව හිර කරගෙන හිටපු ගැහැණියක්. ඒ හැමදේම අමතක කරලා අපි දෙන්න ඉස්සරහ ගැහැණියක් විදියට විතරක් ඉතිරි වුණා. අපි දෙන්න උපරිමයෙන්ම ඒ මොහොත වින්දා. කරණයි මමයි මාරුවෙන් මාරුවට එයාට ආදරේ කළා. එයාගේ කෙඳිරි සද්දෙ, එයා අපිව බදාගෙන හිටපු විදිය, ඒ හැම දේම මට කවදාවත් අමතක වෙන්නේ නෑ. පැය ගානකට පස්සේ වැස්ස පායලා තිබුණා. අපි තුන්දෙනාම සෝෆා එක උඩ හෙම්බත් වෙලා හිටියේ. කාන්ති ඇන්ටි මගේ පපුවට ඔළුව තියාගෙන හිටියා. කරණ එයාගේ කකුල් ළඟ හාන්සි වෙලා. කාන්ති ඇන්ටිගේ ඇස්වල තාමත් කඳුළු තිබුණා. හැබැයි ඒ සතුටු කඳුළු. බේබිලා මට අත දුන්න සතුට මම මැරෙනකම්ම අමතක කරන්නේ නෑ. එයා හිමීට මිමිණුවා. ඒ වෙලාවේ මට හිතුනේ මේ ලෝකෙ හැමෝම හොයන්නේ ආදරේ විතරයි කියලා. ඒ රෑ අපි අතර ඇති වුණු ඒ බැඳීම හුදෙක් රාගයක් විතරක්ම නෙමෙයි, ඊට එහා ගිය මනුස්සකමේ ගැඹුරු හුවමාරුවක් වුණා. මේ වගේ කතා කියවන්න කැමති අය අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න.